සරණීස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ දේවදූත අංක 13:31 ගැන. ඉතින් ඔයාලත් කවමදාක හරි මෙම දේවදූත අංකය දැකලා තියෙනවා නම් මේ වීඩියෝ එක අවසානය වන තෙක් බලන්න. 13:31 යනු ආධ්‍යාත්මික විශ්වාසයන්ට අනුව විශේෂ තේරුමක් සහිත සංඛ්‍යාවක් වන අතර මෙම අංකය මගින් ඔයාගේ දේවදූතයන් ඔයා වෙත පණිවිඩ එවනු ලබනවා. අංක 1 කියලා කියන්නේ නව ආරම්භය. ඒ වගේම ශක්තිය, අරමුණු සහ පෞරුෂය නිරූපණය කරනවා. ඉතින් මෙම අංකය දැකීම ඔයාගේ ජීවිතේ නව ආරම්භයක් වෙන්න පුළුවන්. අංක 3 කියලා කියන්නේ මනෝ බලය හා නිර්මාණශීලීත්වය. ඒ කියන්නේ ඔයාගේ හැකියාවන් පෙන්වීමට කාලය තමා මේ උදා වෙලා තියෙන්නේ. ඉතින් මෙම දේවදූත අංකය හරහා ඔයාගේ දේවදූතයන් ඔයාට කියා සිටින්නේ ඔයාගේ සිහින සඳහා විශ්වාසයෙන් ඉදිරියට යා යුතු බව. ඔයාගේ ආශාවන්, අරමුණු සහ ජීවිතයේ සාර්ථකත්වය උදෙසා ක්‍රියා කරන්න. අතීතය අතහරින්න ධනාත්මක අදහස් වලින් පිරුණු යහපත් අනාගතයක් වෙනුවෙන් ඔයා ඔයාව විශ්වාස කරලා වැඩ කරන්න. ඉතින් යාළුවනේ සතුටින් දවස ආරම්භ කරන්න. විශ්වයට හැම දේකටම ස්තුතිවන්ත වෙන්න. ඔයාගේ අරමුණු මෙනෙහි කරන්න. ඔයාගේ නිර්මාණශීලීත්වය මේ පරිසරයට මුදා හරින්න. ආත්ම විශ්වාසය වැඩි කරගන්න. විශ්වාස කරන්න, විශ්වාසයෙන් ඉන්න.